උසස් පෙළ විභාගය 2021 බහුවර්ණ ප්‍රශ්න පත්‍රය 11 වෙනි ප්‍රශ්නය. අපි බලමු 11 වෙනි බහුවර්ණය. පිටු වගුවක් යනු page table. page table යනු ලෙස ප්‍රකාශනයක් තමයි දීලා තියෙන්නේ. page table පිටු වගුව. මේක සිද්ධාන්ත කොටස මතක් කරන්නම්. අතත්්‍ය මතකය සංකල්පය සම්බන්ධයෙන් තමයි පිටු වගුව භාවිතා වෙන්නේ. ප්‍රධාන මතකයේ බොහෝ වේලාවක් පවතින සැකසුමක්. හිතන්න මේ ප්‍රධාන මතකයේ නිරූපණය. ප්‍රධාන මතකය සැකසුම් ක්‍රියාත්මක වන තෙක් CPU මගින් සැකසුම් ක්‍රියාත්මක වන තෙක් එක් සැකසුම් ප්‍රධාන මතකයේ තුල යම් යම් කලාප තුල ගබඩා කරලා තියෙනවා. එතකොට හිතන්නකො මෙන්න මෙතන තියෙන සැකසුම බොහෝ කාලයක් ප්‍රධාන මතකේ තියෙනවා. ඒ නිසා ඒ සැකසුම එම පිහිටුමෙන් ඉවත් කරලා ගබඩා කරන හાર્ඩ් ඩිස්ක් එකේ කාණ්ඩ තුල මේ හાર્ඩ් ඩිස්ක් තුල ගොනුවකාශය මේ ගොනුවකාශය තුල අනුපිළිවෙලින් තියෙන කාණ්ඩවල හෝ තෝරාගත් කාණ්ඩවල හෝ යම් යාන්ත්‍රණයක් අනුව ගබඩා කරනවා. එතකොට මේ කලාපය හાર્ඩ් ඩිස්ක් එක ඇතුලේ තියෙන්නේ. හાર્ඩ් ඩිස්ක් එක ඇතුලේ මේ කලාපයට අපි කියනවා අතත්්‍ය මතකය කියලා. අතත්්‍ය මතකය. එතකොට දෘඪ තැටියේ විශේෂ කලාපයක තමයි මෙලෙස ප්‍රධාන මතකයේ තිබුණු ගොනු ප්‍රධාන මතකයේ තිබුණු දත්ත ඒකීය කලාපයක තිබුණු දත්ත එතනින් ඉවත් කරලා හાર્ඩ් ඩිස්ක් එක තුල ගබඩා කරා අතත්්‍ය මතක කලාපයේ. එතකොට මෙන්න මේ කාණ්ඩ පිළිබඳ තොරතුරු තබා ගන්න ඕන. මේ සැකසුම ප්‍රධාන මතකෙන් රැගෙන ඉන් ඉවත් කරලා අතත්්‍ය මතකයේ තුල කාණ්ඩ කිහිපයක තබා ගැනීම සටහන් කරගන්නා දත්ත ව්‍යුහය අපි කියනවා පිටු වගුව කියලා. පිටු වගුව. එතකොට මේ සැකසුමෙහි භෞතික ලිපිණය පිටු වගුව තුල අන්තර්ගත වෙනවා. සැකසුමේ අංකය පිටු වගුව තුල අන්තර්ගත වෙනවා. සැකසුම දැනට තබා තිබෙන පිටුවල ලිපින ඇතුළත් වෙනවා. මේ ආකාරයට පිටු වගුව තුල සැකසුම අතත්්‍ය මතකයේ තුල පිහිටුවීම සම්බන්ධයෙන් ලිපින අදාළ තොරතුරු මේ දත්ත ව්‍යුහය තුල ඇතුළත් වෙනවා. මේක අපි page table ලෙස හඳුනා ගන්නවා. මේ දත්ත ව්‍යුහය ගොඩක්ම වැදගත් වෙනවා යම් අවස්ථාවකදී අතත්්‍ය මතකයේ තුලට ගෙනල්ලා තිබූ සැකසුම ක්‍රියාත්මක වීමට පෙර නැවතත් ප්‍රධාන මතකයට රැගෙන යන්න ඕන. එතකොට නැවතත් ප්‍රධාන මතකයට රැගෙන යනකොට මෙන්න මේ සැකසුම සම්බන්ධයෙන් දත්ත තිබෙන කලාපවල ලිපින ලබා ගන්න පිටු වගුව අවශ්‍ය වෙනවා. සරලව කියනවා නම් අතත්්‍ය මතකයේ සැකසුමට අදාළව පිටු හඳුනා ගන්න පිටු වගුව ඕන වෙනවා. මේක මෙලෙසත් කියන්න පුළුවන්. අතත්්‍ය මතක ලිපින භෞතික මතක ලිපිනයකට අනුරූපණය කිරීම සඳහා මෙන්න මේ පිටු වගුව අත්‍යවශ්‍ය වෙනවා. පැහැදිලි නේද පුතේ? අදාළ සිද්ධාන්ත කොටස. හරි. දැන් අපි ප්‍රශ්නේ අදාළව පිළිතුරු වලට යමු. සියලු මතක කියවීම ගමන් කරනු ලබන පරිගණක දෘඩාංග ඒකකයකි. නෑ මේක දෘඩාංග ඒකකයක් නෙවෙයි. ඒ නිසා ඒ පිළිතුර වැරදි. හරිද? මෙතෙන්දී අතත්්‍ය මතකය පිටු වගුව කියලා කියන්නේ දත්ත ව්‍යුහය. ඒ නිසා කිසිසේත්ම දෘඩාංග ඒකකයක් වෙන්නේ නැහැ. ඒ නිසා පළවෙනි පිළිතුර වැරදි. දෙක බලන්න. සකසන නිහිත මතකවල ඇති පිටු සම්බන්ධව තොරතුරු තබා ගන්නා දත්ත ව්‍යුහයක් වේ. සකසන නිහිත මතකවල තියෙන පිටු නෙවෙයි මෙතන තියාගන්නේ. අතත්්‍ය මතකයේ පවතින පිටු. ඒ නිසා දෙක ප්‍රකාශයත් වැරදි.
හරි නේද? සිද්ධාන්ත හරියටම දන්නේ නැති ළමයෙකුට ගොඩක් මේ වගේ පිළිතුරු තුල අසරණ වෙන්න පුළුවන්. 3. පිටු චලනයන් සඳහා පහසුකම් සපයන මතකයේ ඇති දෘඩාංග කොටසකි. මේක මතකයේ තියෙන දෘඩාංග කොටසක් නෙවෙයි. මතක තියාගන්න දත්ත ව්‍යුහය. ඒ නිසා තුන්වෙනි පිළිතුරත් අසත්‍යයි. හරි නේද? අපි ඊළඟ එකට යමු. ක්‍රියායනයක පිටුවල අතත්‍ය මතක ලිපින භෞතික මතක ලිපින අනුරූපණයන් තබා ගන්නා ඌ මෙහියුම් පද්ධති දත්ත ව්‍යුහයකි. නැවතත් මම කියන්නම්. ක්‍රියායනයක පිටුවල අතත්‍ය ලිපින හා භෞතික ලිපින අතර අනුරූපයන් තබා ගන්නා මෙහියුම් පද්ධති දත්ත ව්‍යුහයකි. මේ දත්ත ව්‍යුහය මෙහියුම් පද්ධතිය මගින් තමයි පවත්වාගෙන යන්නේ. මොනවටද? ක්‍රියායනවල අතත්‍ය මතක පිටු හා භෞතික මතක ලිපිනය. එතකොට හතරවෙනි ප්‍රකාශනය නිවැරදි මේ අනුව. හරි නේද? right. අපි ඊළඟ ප්‍රකාශයටත් යමු. ක්‍රියායනයක අතත්‍ය මතකයේ ඇති පිටු ගණන් තබා ගන්නා සකසනේ ඇති දෘඩාංග කොටසකි. නැවතත් අර දෘඩාංග වචන නිසා අපට මේ පිළිතුර ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. දෘඩාංගයක් නෙවෙයි පිටු වගුව කියන්නේ. ඒ නිසා පස්වෙනි පිළිතුරත් අපට බැහැර කරන්න පුළුවන්. මේකේ ගොඩක් පිළිතුරු බැහැර කරන්න පුළුවන් පිටු වගුව දෘඩාංගයක් ලෙස සඳහන් කරපු නිසා. පිළිතුරු අංක 5 දෘඩාංගයක් කියලා සටහන් වෙලා තිනෝ අයින් කරන්න පුළුවන්. ඒ වගේම පිළිතුරු අංක 3 පිටු වගුව කියන්නේ දෘඩාංගයක් කියලා දාලා තිනෝ. ඒ නිසා ඒකත් ඉවත් කරන්න පුළුවන්. පිළිතුරු අංක 2 නිහිත මතකවල පිටු ගැන සඳහනක් තියෙනවා. ඉවත් කරන්න පුළුවන්. ඒ වගේම පළවෙනි පිළිතුරේ දෘඩාංගයක් ගැන සඳහනක් තියෙනවා. එයත් ඉවත් කරන්න පුළුවන්. පිටු වගුව කියන්නේ දත්ත ව්‍යුහය. කොහෙද ගබඩා වෙලා තියෙන්නේ? ප්‍රධාන මතකයේ තුල. ඒව මතක තියාගන්න. ප්‍රධාන මතකයේ තුල තමයි මේ පිටු වගුව තියෙන්නේ. එතකොට පිටුවල ලිපින භෞතික මතක ලිපිණයට අනුරූපණය කරන්නා වූ දත්ත තමයි මේ පිටු වගුව තුල ඇතුළත් වෙලා තියෙන්නේ. අවශ්‍ය නම් මේ බෝඩ් එකේ තියෙන සංකල්පය සටහන් කරගන්න. ඒ වගේම මම පැහැදිලි කිරීමේදී වැදගත්ම කරුණු ඉදිරිපත් වුණා. මේ වීඩියෝ එක නවත්තලා නැත්නම් රීප්ලේ කරලා නවත්තලා අනුතුරු ලියාගෙන නැවත ප්ලේ කරගන්න. අන් ඒ ආකාරයෙන් ඔයාලට අධ්‍යයනය කරන්න පුළුවන් වුණොත් මා පැහැදිලි කරන වැදගත්ම කරුණු ඔබ වෙනම සටහනකට එකතු කරගන්නවා. එතකොට මේ අධ්‍යයනය අති විශිෂ්ටයි.